හොඳයි. ඔයාලව අදත් අපේ YouTube channel එකට බොහොම ආදරයෙන් පිළිගන්නවා. අදත් පුතේ ඔයාලට ගොඩක් වැදගත් වෙන ස්පෝකන් ඉංග්‍රීසි පැටර්න් එකක් තමයි මේ අරන් එන්නේ. අපේ වීඩියෝ මාලාවේ මීළඟ පැටර්න් එක තමයි දරුවනේ අද ඔයාලට මං කියලා දෙන්නේ. තාමත් පුතේ ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට පුළුවන් දරුවනේ notification එකක් ගෙන්වා ගන්න. හොඳයි, අද දවසේ මං ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක්ම වැදගත් වෙන ස්පෝකන් ඉංග්‍රීසි පැටර්න් එකක්. ඒ වගේම පුතේ අපේ පාඨමාලාවන්ට ඔයාලට සම්බන්ධ වෙන්න අවශ්‍යයි නම් 076 82 34 689 අංකයට දැම්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න. අපේ නවතම පාඨමාලාවන්ට ඔයාලට ඉතාමත්ම සාධාරණ මුදලකට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. හොඳයි පුතේ, අපි ඔයාලට අද අරන් එන්නේ මෙන්න මේ පැටර්න් එක. Why can't you? මොකද්ද දරුවනේ? Why can't you? මෙන්න මේ why can't you කියන පැටර්න් එක ඔයාලට ගොඩක් අවස්ථාවන් වලදී කතා කරන්න අවශ්‍ය වෙනවා. Why can't you? මොකද්ද දරුවනේ? Why can't you? Why can't you කියන පැටර්න් එක ගොඩක්ම අවස්ථාවන් වලදී ඔයාලට අවශ්‍ය වෙනවා. Why can't you? ඇයි ඔයාට බැරි? ඇයි ඔයාට මේ දේ කරන්න බැරි? ඇයි ඔයාට බැරි කියන අදහස දරුවනේ why can't you කියන කෙනාගෙන් භාවිතයට ගන්නට හැකියාව තියෙනවා. අපි ඔය කියන්නේ නේද? ඇයි ඔයාට බැරි මට උදව් කරන්න? ඇයි ඔයාට බැරි මට උදව් කරන්න? අන්න ඒ වගේ අවස්ථාවන් වලදී පුතේ අපිට පුළුවන් මේ why can't you කියන කෙනා භාවිතයට අරගෙන අදහස් ඉදිරිපත් කරන්න. අපි මෙහෙම ගත්තොත් why can't you help me? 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 කවුරු හරි කෙනෙක් කියනවා ඔයාට why can't you help me කියලා. මොකද්ද දරුවනේ කියලා තියෙන්නේ? Why can't you help me? ඇයි ඔයාට බැරි මට උදව් කරන්න? Help කිව්වොත් උදව් කරනවා. Me කිව්වොත් මට. Why can't you help me? ඇයි ඔයාට බැරි මට උදව් කරන්න? Why can't you learn? ගෙදරින් එහෙම කිව්වොත් නේද? Why can't you learn? ඇයි ඔයාට බැරි ඉගෙන ගන්න? Why can't you learn? ඇයි ඔයාට බැරි ඉගෙන ගන්න? Why can't you learn? ඇයි ඔයාට ඉගෙන ගන්න බැරි? Why can't you help me? ඇයි ඔයාට බැරි මට උදව් කරන්න? ඔය බලන්නකෝ දරුවනේ අමාරුයිද කියලා මේ දේවල් අමාරු නෑ. ඔයාලට අපේ පාඨමාලාවන්ට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් දැන්ම 076 82 34 689 අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. Why can't you go there? පුතා go කිව්වොත් යනවා. There කිව්වොත් එහෙ. Why can't you go there? ඇයි ඔයාට එහෙ යන්න බැරි? Why can't you go there? ඇයි ඔයාට එහෙ යන්න බැරි? Why can't you go there? ඇයි ඔයාට එහෙ යන්න බැරි? Why can't you tell the truth? පුතා tell කිව්වොත් කියනවා, the truth කිව්වොත් ඇත්ත. ඇයි ඔයාට ඇත්ත කියන්න බැරි? Why can't you tell the truth? ඇයි ඔයාට ඇත්ත කියන්න බැරි? Why can't you කියන කෙනා භාවිතයට ගත්තොත් පුතේ අපි ගන්නෙ කොහොමද? ඇයි ඔයාට බැරි කියන අදහසින්. Why can't you help me? ඇයි ඔයාට බැරි මට උදව් කරන්න? Why can't you learn? ඇයි ඔයාට බැරි ඉගෙන ගන්න? Why can't you go there? ඇයි ඔයාට එහෙ යන්න බැරි? Why can't you tell the truth? ඇයි ඔයාට ඇත්ත කියන්න බැරි? හොඳයි පුතේ, තාමත් අපේ වීඩියෝ එකට ලයික් කරේ නැත්නම් මේ දැම්ම ලයික් කරන්න. ඒ වගේම ඔයාලත් උත්තර පහක් නිර්මාණය කරලා දාන්න කමෙන්ට් සෙක්ෂන් එකට. මං හැමෝගෙම උත්තර පෞද්ගලිකවම චෙක් කරනවා. ඒ වගේම යාළුවෝ අතරත් හැකිතාක් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තාමත් අපේ පාඨමාලාවන් වලින් ඉගෙන ගන්නා දරුවෙක් නෙමෙයි නම් 076 82 34 689 අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. ඔයා මේකට වෙනම පොතක් ගන්න. අපි දෙන වීඩියෝ මාලාවේ පොත් ටික හදාගෙන පාඩමෙන් පාඩමට අරන් යන්න. හොඳයි, එහෙනම් තවත් දවසකින් ඉතාම ඉක්මනට අලුත්ම පාඩමකින් හමු වෙමු. එහෙනම් ගිහිල්ලා එන්නම්..